Hello friends, ඔන්න අද ප්ලේ කරන්න යන්නේ ස්කූල් බොයි රන්අවේ. මේ ගේම් එක ආවේ 2025. හැබැයි මට ප්ලේ කරන්න හම්බෙන්නේ දැන්. හරි. වෙලාව දාලා නෑ. අපි ගේම් එක ප්ලේ කරලා බලමු ගේම් එක මොන වගේද කියලා. ස්කූල් බොයි රන්අවේ. අපි ප්‍රැක්ටිස් මොඩ් ගහන්නේ මොකද මේ ගේම් එක මන් දන්නේ නෑ. එක පාරක් මං පෙරළලා නෑ. ඒක හින්දා අපි යමු ගේම් එකට ගේම් එක මොන වගේද බලන්න. Press to start, start. Start, start. දැන් මොකද වෙන්නේ? මූ පීපයද ගහන්නේ? නෑ පීපය නෙමෙයි. කළුවම කරුවලේ හොරර් ගේම් එකක්ද? ඔව් හොරර් ගේම් එක තමයි. අර හොට් බාර් එකක් තියෙන්නේ. හොට් බාර් එක නේද? අන්න යාළුවෙක් කතා කරනවා. අම්මේ අම්මේ මං එළියට යන්නද? මගේ යාළුවා ඇවිල්ලා තියෙනවා. ඇන්ඩ්‍රු අරු බෙරි හන්තාල ඇන්ඩ්‍රී ගා. මූ කියනවා ඉස්කෝලේට ඔක්කොම කරේ කියලා. ජර්නල් එක පෙන්නලු. පන්ති වාර්තා පොත. ඒක නේද ඔය? Wait, what's that? යකෝ මුට F එක. Teachers හරි හරි හරි. අද යන්න දෙන්නේ නෑ මුන්ට. එතකොට කාමරේට වෙලා පාඩම් කර කර තමයි ඉන්න වෙන්නේ. Yet you want අන්න to අතර play outside. Ramen එකද කොහෙද Be තියෙනව? ashamed. Go study. No මොකෝ going scene out එක? for you. අපිට යන්න දෙන්නේ නැද්ද කිය? Here's ground. අරුවක් පැන්නුවා අම්මා. සිරාවටම බලු වැඩ. Watch out. If I see you මට කියන්නලු එළියට යන්න එපාලු ඔතනට වෙලා පාඩම් කර කර ඉන්නලු. එළිය බලන්න එපාලු. එළිය බලන්න ඉදහං. ඔන්න මචන්ලා අපි ඇවිල්ලා තියෙනවා ගේම් එකට. That's not fair. බොක්කලා. Now I have to sit and do මේ homework මොකද්ද? because of that teacher. මුගේ හුඩි එක තියෙනවා. සපත්තු දෙකක් තියෙනවා. මෙහෙ පොත් ටිකක් තියෙනවා. මුකුත් නෑ. මෙහෙ මුකුත් නෑ. මුකුත් නෑ. මෙහෙ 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 ඔක්කොම ටික වෙලා හායි ගාලා මුකුත් නෑ. යාළුවෝ චග්ගුඩු පනිනවද? A terrible shame. මට පේන්නේ නෑ කවුරක්වත්. අපි යම් බලන්න එළියට. අපෝ බෑ බෑ. කළුවරේ ඉන්නේ අපි. කො මෙහෙත් කළුවරයි. ලයිට් එක දැන බෑද? ඉතින් ලයිට් බං ලයිට් ඔෆ් කරන් ඉන්නේ මොකටද? කරන්ට් බිල ගෙවන්නේ මං නෙමෙයි ඒ හින්දා කවන්නේ. මේ මොනේ? මොකුත් නෑ. මොකුත් නෑ. මොකුත් තියෙනවා. අපි ලයිට් එක දාමු. මේ මොකද? දැන් මොකද? වොෂ්රූම් එක. වොෂ්රූම් එකේ මොනවද? මෙතන බාත් ටබ් එකක් තියෙනවා. කොහෙද බං ඔය යන්නේ? මෙහෙට හරි. වොෂින් මැෂින් එකක් තියෙනවා. කෝබඩ් එක තියෙනවා. වෙන්ට් එකක් තියෙනවා. සින්ක් එක තියෙනවා. මොකද්ද මං දෙයක් තියෙනවා. අදාළ නෑ. මෙතන මොනවද තියෙන්නේ? මොකද්ද බෝතලයක් තියෙන පෙති නේද මොන හරි බෙහෙත් වර්ගයක් නේ. හරි. පෙතිලු බෙහෙත් වර්ගයක්. පැරසිටමෝල් දන්නේ නෑ. මෙහෙ උනේ. ෆ්‍රිජ් එකක් තියෙනවා. ඒ ප්‍රැක්ටිස් මොඩ් දාලා ඉන්න හින්දා දැන් මට පේන්නේ අන්න මස් කෑල්ලක් තියෙනවා. එහෙම නෑ. මීට් බෝල්ස් වගේක් තියෙන වැඩක් නෑ. ෆ්‍රිජ් එක වහන්න ඕනේ. හොඳ ළමයි වෙන්න බෑ අපි. අර මොකද්ද? මෙන්න කොමු කෑවා. නියමයි නියමයි. අපි මේ ඉන්නේ 2015. හරි හරි හරි. අපි පොඩි බං එතකොට මේ 2025. අනිවාර්යෙන් guys subscribe පාරක් දාන්න, subscribe පාරක් දාන්න යන channel එක. වචනක් පැටලෙන බං මේ සේම හැදිලා ඉන්නේ. කතා කරගන්නත් බෑ බං. Are you blind or what? මේ මොනවේ? මේ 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 මොකුත් නෑ බං. මේ විතරන්නේ ඉතින්. මොකුත් නෑ. මොකුත් නෑ. ඒ මෙතන මොකුත් නැද්ද? නෑනේ. අම්මේ. එයා බරටම වැඩ වගේ නේ. මොනද ඔය යන්නේ? මාළුද? මාළු ඇඹුල් තියල්. හරිම රහයි. හරිම රහක් දන්නේ මේ මොනේ? And there is නිකන් මැස්සෝ දාපු බන් එකක් වගේ. මූ ඒවම ඔක්කොම කනවා. මේ මොනේ? රාමෙන් එක මං අර කිව්වේ රාමෙන් එක මුං එට වගේ. කමක් නෑ ඒකත් කෑවා. හරි දැන් අපි පොඩ්ඩක් මේ ටික බලමු. මේ මොනේ? මුකුත් නෑ මුකුත් නෑ මුකුත් නෑ. Show them අම්මට ඕන බඩු නේ බං. කොහෙද ඉන්නේ? මට ඕන බඩු නැද්ද මෙතන? මොකෝ යකෝ මේ ගැස්සෙන්නේ? පීනසේද? අන්න මොනවා හරි තියෙනවා. මොනවද මේ? ග්ලාස් ක්ලීන් එකක්ද? මුකුත් නෑ. අන්න එතන මොකද්ද? 2015 ටීවී එකක් තියෙනවා. ෆෑන් එකක් තියෙනවා. පොඩ්ඩක් ක්ලික් කරලා බලන්න. ඕකේ ෆෑන් එක නවතිනවා. මෙහෙට යන්න මෙහෙටලු යන්න තියෙන්නේ 841. කියන්න බැරුව මම මේක ගේම් ප්ලේ එකක් බැලුවා හොඳේ. දැන් හිතෙනවා මේ මම මේ නිකන් ගහනද කියලා. නෑ එහෙම නිකන් ගහන්න බෑනේ. අපි ගේම් ප්ලේ එකක් බලලා තමයි ගහන්නේ. මොකද මෙහෙම තමයි ගේම් ගහන්න ඕනේ. මම දන්න සාමාන්‍යයෙන් මේ මොකද්ද වෙන්නේ කියලා. චෙක් කරමු. From a gnat or something? මොකුත් නෑ. මම මේක ගේම් ප්ලේ එක බැලුවා අපේ ඇලන් කෙස්සෙල් ගේ. ඕගොල්ලෝ දන්නවනේ ඉතින් ඇලන් කෙස්සෙල් කිව්වම දන්නේ නැති එක්කෙනෙක් නෑනේ. අන්නේ යතුරක් තියෙනවා. නෑ මූ යතුර ගත්තද නෑනේ. මලගමු ෂේප් එකේ යතුර නෑ නෑ මේක වට්ටන්න නෑ. ඉක්. මේ ප්‍රැක්ටිස් මෝඩ් දාලා ඉන්නේ හොඳ. අනිවාර්යෙන් ගයිස් මම මේක ඊසි දාලා ඉවර කරනවා. ඔයගොල්ලෝ කලබල වෙන්න එපා. මම මෙහෙම හොරාට ගහන එක හොඳේ. අනිවාර්යෙන් ප්‍රැක්ටිස් මෝඩ් දානවා. මේක අරින්න බෑ. අන කොන්ඩ කට්ටක් තියෙනවා. කොන්ඩ කට්ටක් නේද? ඔව් කොන්ඩ කට්ටක්. බාබිටි. මොකද බාබිටි? මොන පෙටිද? බාබිටි. මේ මොනවද? බැටරියක් තියෙනවා. බැටරිය වල මොකද? බැටරිය නම් මන් දන්නේ නෑ සීන් එක. එහෙනම් අපි ඒක තියලා අපි ඒක ඕන වුණොත් ඉතින් ගමු. මෙහෙ මොකද? මොකුත් නෑ. මෙහෙ මොකුත් නෑ. අපි මේ ඉන්නේ ගයිස් ක්‍රිස්මස් කාලේ. මේ ක්‍රිස්මස් කාලේ නෙමෙයි. ඒත් මේක අප්ඩේට් එක තියෙන්නේ එහෙනම්. මට ඒක වෙනස් කරන්න බෑ. මොනවද ෆිල්ම්? නිකි ෂෝ, නිකි ෂෝ නේද? තව හොරර් ගේම් එකක් තියෙනවා. මෙටල් ස්ලග්. මෙටල් ස්ලග් කියන්නේ මේගොල්ලන් ගේම් එකක්. ස්ක්‍රූ ඩ්‍රයිවර් එක තියෙනවා. Come on, come screw driver එකයි, මෙහෙ මොනවද තියෙන්නේ? වටේ පිටේ සද්ද එනවා නම් ගයිස් ගණන් ගන්න එපා. මම මේ ගහන්නෙත් නෑ හැබැයි. ගෙදර මිනිස්සු ඇහැරලා. ඒව ගණන් ගන්න ඕනේ නෑ නේද? මේ මොන යතුරක්? දැන් අපෝ කළුවර යකෝ මං කළුවරට බයයිනේ. සිරාල මෙහෙ මුකුත් තිබ්බේ නෑ. අපි මේ මස් කෑල්ල ගයිස් මයික්‍රෝවේව් එක නේද මේ? මයික්‍රෝවේව් එක හරි අවන් එකක් හරි බලමු මොකද්ද කියලා. මයික්‍රෝවේව් එක නේ. කැරකෙන්නේ මයික්‍රෝවේව් නේ. ඕකේ. දොර වහගමු අපේ කාමරේ. අපි දැන් මොකද්ද කරන්නේ? අපි ගහගමු චාර්ජරේ. චාර්ජරේ ගහනවා ලැප්ටොප් එකට. ලැප්ටොප් එක මාත් ගයිස් ලැප්ටොප් එකක් ගන්න ඕනේ. කම්පියුටර් අවුල් ගිහිලා තියෙන්නේ. අවුලක් නෑ. අපි එක්ක කම්පියුටර් හදලා බලමු. ඒක නෑ සුවර් නෑ. කොහොම හරි විභාග ගත්තම තමයි අරන් දෙන්න 841. Come on, come on, come on, go, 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 go. අනිවාර්යෙන් ගයිස් මම සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 ගැහුව ගමන් Q&A එකක් දානවා. ඒක නිසා සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 ගහන්න නෙමෙයි මුලින්ම 100 ගහන්න සපෝට් එකක් දෙන්නකෝ. ඊට පස්සේ අපි 1000 ගහමු. ඊසි. මොකද්ද පාස්වර්ඩ් එක? STT නෑ නෑ ජැනුවරි ෆැන්. ජෙන් D මෙහෙමද? නෑ නේ එහෙම නෙමෙයි, එහෙම නෙමෙයි, එහෙම නෙමෙයි. එහෙම නෙමෙයි. දන්නේ නැති චුට්ට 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 ෆෑන් එකේ ඉතින් මොකද 840 දැනගෙන තමයි මං අර වගේ ගැහුවේ බලන්න වගේ ඉතින් කැත්ත හිත. Yeah, boy. කැත්ත හිත නෙමෙයි ගාලුවේ ඈ එහෙනම් අරක තමයි. නෑ නෑ මුලින් කැපිටල් නේ. කො මට කැපිටල් සිම්පල් බෑනේ. දෙන් න ඩි අටසිය කො 841. ඊ නෑ නෑ නෑ. ඒව ඕනේ නෑ, ඒව ඕනේ නෑ අපි. අන්න යන්න කම්පියුටර් බලමු මොනවද මේක තියෙන්නේ කියලා. නම්බර්ස් පීසා මිල් කිරි ගෙන මනුස්සයෙක් නම්බරේද? Yeah, boy. ඈ ලෝන්ස් මිස් මයි ඩෙබිට් බෙන්කෝ කෝ රුපියල් 400 දින බැංකුවේ. ඇලෙක්ස් ට්‍රැක්ටර් ඩ්‍රයිවර්. යකෝ මුට මොකට ට්‍රැක්ටර් එක මොකටද? අට්ටට්ට නැද්ද? සිරාට සිනා. Return the fruit basket. හා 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 little bit sus. හොඳටම සස්. අන්න ආ තාත්තා මං හිතන්නේ කාමරේට ඇවිල්ලා ලයිට් නේ ඔය කියන්නේ. ෆෝන් 68 53. දැන් කොහොම මම මේ ඩයල් කරලා බලන්න මේ වීඩියෝ ඉවර 68 53. සේෆ් රූබික්ස් කියුබ් හරි. මෙන්න මුගේ ඊමේල් එක පාස්වර්ඩ් තියෙනවා. කන්ට්‍රෝල් පැනල් 68 74 68 74. මෙතන සස් තියෙන කොයි සීනා. Return the food basket. සස්. The notebook. මූ ඩිලීට් කරන මැසේජ් මොනවක් කරන්නේ නැහැ. මොකද්ද? 68යි බලහන් ඒකත් අමතක වුණා වරේ. මොකද්ද 68යි 74. අපි වෙන වෙන මගුල බලන්න ගියානේ. තාත්තා ඇවිල්ලා ලයිට් නිවල ගිහිල්ලා යකෝ පුතා ඉන්න එක පේන්නේ නැ. මේ මොකෝ මේ? මොනවද නැගිට නැගිට කරන්නේ? මේ මොනවද එක බීබි? අර අංශ භාගකාරු මැච් අප් එක නෑ බලන්න. අනේ මන්ද. අපි තාත්තට ෂොට් එක දෙමුද? මෙතන තියෙන ගයිස් නිදි පෙති. මොනවද නිදි පෙති තියෙන්නේ? අපි තාත්තට දෙමු ෂොට් එක. තාත්තා කන්ෆියුස් උංග බුංග වෙන්න යන්නේ. නිදි පෙති බීලා. ඒ මේව නම් මං පව් වැඩ හැබැයි ඈ. මං මේ ළමයෙක් ගෙන්නේ මං ප්ලේ කරන්නේ. තාත්තට මෙහෙම කරන්නේ මං පව් වැඩ. ඔන්න නිදා ගන්න. සුවසේ නිදන්න. මොකද්ද යකෝ මේ අන් දෙකක් දැන් හරි ඔන්න. ඔන්න බිව්වා. ඔන්න යොන්ස්. අනේ මෙන්න නිදි. අනේ හුරතල්. හරිම හුරතල් ඔයා නිදාගත්තම. නැගිටලා ඉන්නවට වඩා වත් දෙන්න කොල්ලොන්ට. හරි. දැන් හරි අතර මේ එක හරි කො. මේ එක ඇරියා ඒ හින්දා මම අර හා ඒකත් කියන්නකෝ බං. දැන් මචං මේක ඇරියම අපි මේකත් ඕෆ් කරමු. I need to create a smoke I need create a smoke screen. ඔන්න ඕකෙන් කොහොම හරි මේකෙන් දුම යන්නේ නැතුව කුස්සියේ දුම පිරෙනවා. දුම පිරුණම හුස්ම ගන්න අමාරුයි. ඉතින් අම්මා ඒ හින්දා ඕෆ් කරනවා මේ එක. මේ එක කිව්වේ අන්න කො මස් කෑල්ල මොකෝ වුනේ? ඒ මම මස් කෑල්ල මට දුන්නද? නෑ නෑ මස් කෑල්ල දුන්නේ. ආ අද පයින් යන්නේ ගේට්ටුවේ. අපි පයිමු ගේට්ටුවේ. හරි තාත්තා යකෝ අංශ භාග හැදිච්ච එක වගේ වැල්ලෙන්න හදනවා. හරි යන්නේ අම්මට කියන්න ඕනේ මේක සීන් එක. අම්මේ අම්මේ තාත්තට පිස්සු වැදිලා කියලා. ඉපදිච්ච දවසේ ඉඳන් තාත්තට පිස්සුත් දන්නේ නෑනේ. දැන් අපිට මොනවද අඩු? අපිට මොනවද අඩු? රූබික් කියුබ් එක අරගමු. රූබික් කියුබ් එක අරගමු. අපි රූබික් කියුබ් එක දාලා පාස්වර්ඩ් එක ගහගමු. එන්න වැඩේ. ඔය තියෙන මචං ප්ලෑන් මොකද්ද? අන්න ඔක වෙනස් කරා. මැදට දුඹුරු. දුඹුරුනේ? ඔව් දුඹුරු. And there is දුඹුරු another තැඹිලි හරි miss. බලමු. මෙතන තියෙන පාටක් තමයි ඉතින්. දුඹුරු තැඹිලි. මේක තැඹිලි තැඹිලි. මේක මතක තියාගන්න ඕනේ රතු රතු තැඹිලි රතු රතු. ඉදහම් මේකේ මම ලියා ගන්නම් කොහේ හරි. කොළද්ද? රතු රතු තැඹිලි. මේ අතර හොඳේ. සුදු තැඹිලි කහ. කහ කොළ රතු. හරිද? සුදු තැඹිලි කහ. Come on, go, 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 go! කහ කොළ රතු. කහ කොළ රතු. ඔන්න ගයිස් අපි මම පාස්වර්ඩ් එක ලියාගත්තා. එහෙනම් අපි යම් පාස්වර්ඩ් එක ගන්න. ඕකේ. වටේ පිටේ සද්ද එනවා නම් ගයිස් ගණන් ගන්න එපා. අරේ. I told them. හරි අපි දැන් පාස්වර්ඩ් එක ගහමු. රතු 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 නන්න වෙනස් කරන්න එපා. සෙට්. පා රතු රතු තැඹිලි. රතු රතු තැඹිලි සුදු තැඹිලි කහ. සුදු තැඹිලි කහ. හරි ලස්සන කහ. යකෝ මගේ අකුරු මට පේන්නේ නෑ බං. කහ කොළ රතු. කහ කොළ Damn it! I blind what? රතු. අන්න හරි. ඔන්න ගයිස් අපි අරගත්තා මෙව් එක. මෙව් එක කිව්වේ මේ මොකද්ද? ඇත්තටම මේ කී එක මොකද්ද මම දන්නේ නෑනේ. මොකද්ද නම දෙන්නේ? කී. ඉතින් මොන කීද? FU කීද? FU කීලු. මේ මොකද්ද? මන් දන්නේ නෑ. අපි ගේම් මතක් ගහමු. නෑ ගේම් මතක් ගහන්න බෑ. අපි කොහොම හරි යාළුවොත් එක්ක චගුරු පනින්න ඕනේ. මේකේ අරින්නේ මොකද්ද? PC එක ඔන් කරමුද? අන්න PC එක ඔන් අම්මෝ බෑ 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 බෑ. PC බලන්න බෑ. දැන් මොකද්ද අපි කරන්න ඕනේ? මම දන්නේ දහංකෝ කළුවරයි බං අර කාමරේ you know I'm legally blind වෙනවා බං. ඉතර. හරි. අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ. පේනවා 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 පේනවා. ඇස් පේනවා අපේ. ඒ මේ අර ලේනෙක් ඉඳගෙන බෙරිහන් තලනවා. ඇහෙනවද දන්නේ නෑ ඔයගොල්ලන්ට. මට නම් එහෙන හෙන මොකද බං හෙන මැනුයි. ඈ සබන් කුඩු දානවා. ඔන්න දැන් තමයි කැරකෙන්නේ. ඔක වහපන් බං. මේ මීකට කැයිද අපිට? හා. හත්තිකේ මේක දවස් ගානෙක හෝදලා නෑ මේ. මේක කැරකෙන කයින් අපි මේ සබන් කුඩු විසි කරන්න බැරි. ආ තිබ්බා. මොකද්ද බ්‍රෑන්ඩ් එක? No po walk, no po walk. අපි නම් පාවිච්චි කරන ඕව නෙමෙයි. අපි පාවිච්චි කරන ඊට වඩා හොඳ හොඳ ඒවා. අපි දැන් මේක නෑ. අපි මුලින්ම ගහ ගන්න ඕනේ ග්ලාස් ස්ක්‍රීන් එකක්. ඊට පස්සේ මේක ගහ ගන්නවා. දැන් පාස්වර්ඩ් එක මතක නෑ කිව්වේ. ඉතින් මම එක ලියාගත්තා කොහෙද ඉන්න බලන්න. 64 74. හරි හරි. ඒක ලියාගෙන මං ගියමත් තමයි. ඔන්න ඔන් කරා. 64 74. ඔන්න ගයිස්. ඔව් 64 74. එන්ටර් 68යි 74. හරි හරිනේ බං. 64 74 නේ 68යි 74. ඕපන් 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 ඕපන්. හරි. 10 පාරක් ඕපන් කරලා බලමු. හරි. අන්න මචං ඇරලා. මචං පොඩි ප්ලෑන් එකක් දෙන්න. මොකද්ද කියන්නේ? මේ අපේ ගෙදර තෑගි වගයක් තියෙන බං. අපි චගුඩු පයින් ආපු යාළුවෝ තියෙනවනේ. අපි චගුඩු පයින් ආපු යාළුවන්ට තෑගි පෙට්ටි තුනක් අරන් යන්න. අනද චගුඩු පයින්? චගුඩු ගුඩු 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 චගුඩු ගුඩු ගුඩු ගුඩු. අපි චගුඩු පැන්නට අපි හතරක් එකතු කළා. ඒ හතරක් එකතු කරන්නේ. මම ගේම් එක මොන වගේද බලන්න එක පාරක් ගත්තනේ. ඒ වෙලාවේ තමයි. මම ගයිස් ගැහුවේ නෑ කිව්වට පොඩ්ඩක් බැලුවා ගේම් එක ග්‍රැෆික් මොන වගේද කියලා. අවුලක් නෑනේ. හරි, moment of the truth ඔන්න අපි පැනලා ගියා. ඊසි මූ පාර දිගේ දුවන. අර එහෙ පේන්නේ නෑ බං හිම කුණාටුවක් කියලා කොහෙද. එහෙනම් ගයිස් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. අපි ඩිෆිකල්ටි එක ප්‍රැක්ටිස් දාලා කම්ප්ලීෂන් ටයිම් විනාඩි 14 තප්පර 52. මේ කොල්ලා කියනවා yes, I successfully escaped through the gate and now I can hang out with my friend. The only thing is I don't know how I'll get back home after this. ඔව් යකෝ. දැන් උඹ චග්ගුඩු පැනලා ගෙදර යන්නේ කොහොමද මචං? චග්ගුඩු හරි දාම් හරි කැරම් හරි. ගෙදර යන්නේ කොහොමද හරි? අපිට ඒ වැඩක් නෑ. අපි එන්ඩින් 2 එක ඉවර කරේ. එහෙනම් guys අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම බයි බයි..